මගෙන් ආස්ක් අවුට් කරේ මුලින්ම මුස්ලිම් කෙනෙක්. අවුරුදු 7ක් 8ක්ම ආස්ක් අවුට් කරා මම. කොහොමත් අර යාළු වෙන්නේ නෑ කියන එකත් එක්ක හිටියා. එයා මට ලෙටර් එකක් දෙනවා මේ එයාගේ ලේ වලින් ලියලා. ඔව්. මං ඒ ලෙටර් එක ගන්නෙ නැහැ. මෙහෙම ගිරලා විසි කරනවා. මට මතකම දේ තමයි එයා මුස්ලිම් කෙනෙක්. එයා මගෙන් යාළු වෙන්න අහනවා. එතකොට මම සාමාන්‍ය ස්කූල් යන කාලේ නිකන් කාත් එක්කවත් යාළු වෙන්නේ නෑ කියන සීන් එකේ හිටිය කෙනෙක්. සහ අපේ තාත්තත් අම්මට සැරේ වෙන සැරයි. එහෙමද? ඔව්. සැරයි ආමි එකේ කලින් හිටියේ පොඩ්ඩක් සැරයි. අපි ගෙදර ගෑනු ළමයි තුන් දෙනෙක් ඉන්නේ. නංගිලා දෙන්නෙක් ඉන්නවා මට. ඒ නිසා සැර එකත් එක්කම නැතත් කොහොමත් අර යාළු වෙන්නේ නෑ කියන එකත් එක්ක හිටියා. මගෙන් ආස්ක් අවුට් කරේ මුලින්ම මුස්ලිම් කෙනෙක්. මං හිතන්නේ අවුරුදු 7ක් 8ක්ම ආස්ක් අවුට් කරා වගේ. ඔව්, එයා ඒකම ඒ කියන්නේ ඔව්. උත්සාහය දරලා තියෙනවා. සෑහෙන try කරා. අන්තිම මොහොතේ මැරි කරන්න යද්දිත් මගෙන් මැසේජ් එකක් දාලා ඇහුවා මම මෙහෙම ඩිසිෂන් එකක් ගන්නවා. මම මොකද දැන් කියන්නේ කියලා. ඒ කියන්නේ මේ අන්තිම මොහොත වෙනකොට අන්තිම මොහොතෙත් මගෙන් මැසේජ් කරලා ඇහුවා. ඉතින් ඔයා කරපු වැඩේ හරි අසාධාරණයි. මට යාළු වෙන්න තිබ්බනේ. ඔව්, ඒත් මට එයාගෙන් හැඟීමක් නැත්තම් මම මොනව ඒක ඇත්ත, ඒක ඇත්ත ඉතින්. මේ අර පස්සෙන් එන එකට අර තියෙන අනුකම්පාව තියෙනවා සහ අර ලව් කියන්නේ වෙනම සබ්ජෙක්ට් එකක් නේ. මේ ඉතින් මේ එයා මට ලෙටර් එකක් දෙනවා මේ එයාගේ ලේ වලින් ලියලා. ඔව්. ඔව්. ඒක ඩීප් ලව් එක. ඔව්. ඔව්. ඒ මගේ මම පොඩ නපුරුයිනේ. මගේ දරුණුකම කියලා කියන්නේ මං ඒ ලෙටර් එක ගන්නෙ නැහැ. මෙහෙම ගිරලා විසි කරනවා. විසි කරන්නේ මං බහින තැනින් තමයි මං විසි කරන්නේ. ඊට පස්සේ මං ඒක කිව්වට මට එයා බස් එක ගියන් පස්සේ මං ෂේප් එකේ ගිහින් ලෙටර් එක බලනවා. කෑලි හවුල ගත්තා. ඔව්, මං කෑලි හවුල දැන් අරයට පේන්න විසි කරා. ඒ වුණාට මං ගියන් පස්සේ ලෙටර් එක බැලුවා. බලද්දි ලියලා තියෙන්නේ ලේ වලින්. මට එතකොට නම් දුක හිතුණා ඉතින්.